උඩින් ගිහින් තිබ්බ එවුන් ගොඩක්. උඩදී හුකා ගත්තා. ඩැඩි කෙනෙක් නෙමෙයි බබ්බු ගොඩක්. හැබැයි වඩා ගත්තා. අපි නම් සික් කඩා ගත්තා. නැති වුණා නම් අඬන්න බැරි වුණා නම් හලා ගන්න ටටා කිව්වා. ගොඩක් එවුන් තරාසි කඩාගත්ත හින්දාම දරා ගන්න බැරි අපි ජීවිතේ වින්දාම. කැරියෝ දෑන බින්දාම ඉතුරු වුණා පින්දාම. සතුට යනු තැටි උඩට බඩු දාලා පිම්බාම. ගාන තුනී වෙන්න සුරා මේරේ මචෝ. ඇයි කරොත් වැඩ ෆුල් ස්ටොප් මං දැම්මේ නෑනේ කොමා. පාප මිත්‍ර සේවනේ මාව හරි පාරේ අරන් ගියා. තොගේ යාළුවෝ කුඩු ගාලා වළම්පිගන් අරන් ගියා. කුඩු ගැව්වොත් ඉඳන් කුඩත් නැති වේවි. සසර ඇති වේවි මට මාද නැති වේවි. විසිරේවි යාළුවන් අනසක පැතිරේවි. දෛවය පෙරලන්න සරදම් මිතිරේවි. මේ දෛව සරදම් ගොඩ යන්නට බේරමා. බේස් පලයි මයකම් වස් දොස් දුරු වෙන්න මුලට එපා සල්ලි යකට තවත් බින්දු ඕනේ බං. දුරට විතර නෙමෙයි ළඟටත් මේවා ඇපල් වෙන්න ඕනේ. තරහා වෙලා වගේ ගෑනු උඹලා කපල් වෙන්න ඕනේ. කయ్య විතරයි වැඩක් නෑ උඹලා බෆල් වෙන්න ඕනේ. සල්ලි ඉබේ අතර එන්නේ නෑ හසල් දෙන්න ඕනේ. මුන්ට කියලා දීලා පුකක් දෙන්න ඕනේ. උපදී නසි තරගේ පසු බසි මුල අමතක කර මැද ඉඳන් බනි. අගට මග දනි දැනගද්දි ගති සර්පයෝ දැන දැන ළඟටම ගනි. මං ඉස්සුවා තාප්පෙ ලිස්සුවා ඌ රිද්දන්න බෑ මේ මිනිස්සු මරු. රැප් කන්ද මුදුනේ මාව දිස්සු නලු ජිල් ගහන්න සෙට් වුණා පිස්සා මරු. මාළු දැක්කේ විල ඉස්සමලු තාමත් ඒ පිස්සමලු. උඹ රජෙක් නෙමෙයි කොල්ලෝ උඹ දිසාපාමොක්. සහාය නලු උඹ ෆිල්ම් එකේ මමයි ශාරුක්. උදව් ඕනේ වගේ ඔන්න දුන්න කෙහිලිකාරු. හිනා යනවා හුත්ත මට උඹ විහිළුකාරු. හේ හෝ මම කොල්ලන්ගේ හදවතේ කොහෙද තෝ? තාම යුනිට් වලින් දාන් අපි හොයනවෝ. නිකන් බෝ වගේ තැනක් වෙන කොහෙද බ්‍රෝ? පෙරිය මුල්ල හන්දිය මාව බස්සන්ඩ. සැපත් දෙන්නේ ප්‍රබයි මයි උඹලගේ වස් යන්න. කෙල්ලේ ඔය බෑ දෙක පොඩක් ගස්සන්ඩ. ආයේ ආවා පෙරිය මුල්ල නුවර අස්සන්ඩ. සුන්බුන් සමගම ගින්නත් නිවී යයි දින්නත් ගෙවී යයි පිය විසියයි 24 තීයයි රැප් අදි තීයයි රැප් ගංගාව නොම සිදියයි. එයා ගංගා නම් රැප් ගලා යන්නේ වගේ නයිල්. ඒ කංසා මගේ රැප් ඔතල ගහපු ගමන් හයි. ඒ උඹ නම් බං කැප් උඹේ සද්දෙ කටින් මයි. ඒ බර පන්තිය හෙවි වේට් ගහන්නේ අතින් පයින්. යා වැටුණු වලෙන් ගොඩ එන්නේ වල කටෙම ඇවිල්ලා. ඒ රැප් නම් බං මේවා ඩෙවල් මිරිස් වගේ දැවිල්ලයි. නමනවා නම් කෙල්ලෝ ඉතින් <laughs> නැමිල්ලයි. මේ කඩහන මට නම් බං දෙයියෝ දීපු මැවිල්ලයි. හපපු මග ඇරපු ගැම්මට ප්‍රතිපදි කඩපු මේ ගැනු ගැන දුක කියන් අඬපු හඳ ගැන රැප් දෙද්දි අද හඳ චූන්. හිතවත් වෙවි මු පිටපත් දිදි ඒත් නාට්‍ය රංගනේ නළුවා බුදි. පුතා ඕනද ටොපි යන්සේ ඉඳන් කොපි අහසට ගල් ගාන මෝඩද තොපි. තව ඕනද රොටි?.